English for Beginners Lesson 3 ආධුනිකයින් සඳහා ඉංග්‍රීසි පාඨමාලාවේ 3 වෙනි පාඩම අද. අපි පළවෙනි පාඩමින් ඉංග්‍රීසි අකුරු ලියන්නත් දෙවෙනි පාඩමින් නම් ගම් ලියන්නත් ඉගෙන ගත්තා. අද 3 වෙනි පාඩම ඉංග්‍රීසි වචන ලිවීම. අද පළවෙනි කොටස. මෙම පාඩමේදී මම බලාපොරොත්තු වෙනවා ඉංග්‍රීසි භාෂාවේ තිබෙන අකුරු 3 වචන පිළිබඳ විස්තරාත්මක පාඩමක් කරන්න. ඔබට සපයා ඇති ටියුට් එකේ පිළිතුරු පාඩමට සමන් දෙමින් ලියන්න. අපි ඉගෙන ගත්තා ඉංග්‍රීසි භාෂාවේ ශබ්ද තියෙනවා කියලා. consonant sounds, vowel sounds. ඉංග්‍රීසි වචන ලියනකොට මේ consonant sounds සහ vowel sounds එකතු වෙලා තමයි වචන සෑදෙන්නේ. බෑ. අපි බලමු බෑ කියලා කොහොමද ලියන්නේ. B A. අපි නම් ලියනකොට නම් B A ලිව්වේ බ කියලා ලියන්නේ. නමුත් ඉංග්‍රීසි වචන ලිවීමේදී B A කිව්වම බෑ කියන සවුන්ඩ් එක තමයි එන්නේ. කෑ. C A. අපි නම් ලිවීමේදී C භාවිතා කළෙත් නැහැ. නමුත් ඉංග්‍රීසි වචන ලිවීමේදී C භාවිතා වෙනවා වැඩිපුර. C A කෑ. හැ. හයන්නට H H A හැ. මැ. මයන්නට M M A මෑ. පැ. පයන්නට P P A පෑ. සයන්නට S S A සෑ. B A බෑ. C A කෑ. H A හැ. M A මෑ. P A පෑ. S A සෑ. cat. අපි බලමු දැන් cat ලියන්නේ කොහොමද කියලා. කෑ කියන්නේ අපි ඉගෙන ගත්තා කයන්නට C A කෑ කියන C A තමයි එන්නේ. කෑ අල්ට යන්නට T. cat C A T cat. bat බයන්නට B බෑ A හල්ට යන්නට T B A T bat. හැ හයන්නට H හැ A හල්ට යන්නට T hat. mat මයන්නට M මෑ කියනකොට අපි ඒ එකතු කරනවා. මෑ mat හල්ට යන්නට T mat පැදුර. cap කයන්නට C කෑ A හල්ප යන්නට P cap. tap ටයන්නට T ටෑ කියනකොට ඒ එකතු වෙනවා. ටෑ හල්ප යන්නට P tap. map මයන්නට M මෑ A හල්ප යන්නට P map සිතියම්. ඔන්න අපි ඉගෙන ගත්තා. එතකොට A එකතු වෙන්නේ. අපි දැන් බලමු බේ කොහොමද බේ සවුන්ඩ් එක එන්නේ කියලා. බේ B E. ලේ කොහොමද ලේ සවුන්ඩ් එක එන්නේ කියලා බලමු. L E. හේ කොහොමද හේ සවුන්ඩ් එක එන්නේ. H E. මේ මේ M E. පේ P E. සේ S E. ඔය ආකාරයට. එතකොට අපි බේ B E ලේ L E හේ H E මේ M E පේ P E සේ S E ඒවා නම් ලියන ආකාරයටමයි. hen හයන්නට H hey E N H E N hen
10 tayanada t te e n 10 pe payanada p pe ඊලියනවා pen pan bed බයනට b bay e ed bed and net n and n e ne it net del leg l e le ug g leg ඔන්න අපි e එකතු වෙන ඒවා තමයි ඒ ඉගෙන ගත්තේ. දැන් බලමු b bi li li he hi me mi p pi c si නම් ලියන ආකාරයටම තමයි ස්පි ලියනකොට i එකතු වෙනවා. bin b I b bin pig p I p ug g pig sit s I it t sit වාඩි වෙලා ඉන්නවා sit ඔන්න අපි දැන් ඊළඟට co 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 to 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 ho ho no no po po නම් ලියන ආකාරයටම o එකතු වෙනවා cot co t cot තොටිල්ල pot po t pot කලය log lo g log කොටය top to p top බඹරය දැන් අපි බ කියන්නේ කොහොමද බලමු bu අපි නම් ලියනකොට නම් බ කියනකොට ba තමයි එකතු වෙන්නේ නමුත් ඉංග්‍රීසි වල බ කියන සවුන්ඩ් එක එනකොට bu තමයි එකතු කරන්නේ මේක ටිකක් ගොඩක් අයට පැටලෙනවා හොඳින් ඉගෙන ගන්න. එතකොට ඉංග්‍රීසි වචන ලියනකොට බ කියනකොට අපි bu නම් ලියනකොට නම් bu කියලා අපි ලිවේ bu කියන එකට. නමුත් ඉංග්‍රීසි වචන වලදී bu බ car cu ha hu ma mu pa pu sa su cup cu p cup කෝපය gun gu ga n gun තුවක්කුව bun bu n bun බනිස්ගෙඩිය run ru n run දුවනවා sun s u sa sun ඉර
jug, J-U, ja, ug, jug, joguwa, heart, H, U, ha, ut, T, heart, pala, rug, R, U, ug, rug, palasa. මේ ආකාරයට අපිට මේ ඉංග්‍රීසියෙන් අකුරු තුනේ නම් අපි ලියන්න පුරුදු වුණේ. මැදට අපි ආවා A, E, I, O, U vowels. මැදට vowels එන වචන තමයි අපි ඉගෙන ගත්තේ. මුලින්ම මැදට A එන ඒවා ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි E එන ඒවා, I එන ඒවා, O එන ඒවා, U. Okay, name the pictures. පින්තූර නම් කර. Cat, C-A-T, cat. Bat. මා පිළිතුරු ලියන්න කලින් ඔබ පිළිතුරු ලියන්න. වීඩියෝ නවත්තලා පිළිතුරු ලියන්න. Hat, mat, cap, tap, map, cup, gun, bun, run, sun, jug, hen, ten, pen, bed, bin, pig, sit, cot, pot, log, top. Okay, that's the end of the lesson. ඔන්න පාඩමේ අවසානයේ. එහෙනම් මං හිතන්නේ ඔබ අද මේ වචන ලිවීම, ඉංග්‍රීසි වචන ලිවීම ආරම්භ කළා. හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති. තව පාඩම් කීපයක්ම තියෙනවා මේ වචන ලිවීමේ. පාඩම් 10ක් පමණ තියෙනවා. ඒ සියලුම පාඩම් නාර්මලා හොඳ අවබෝධයක් ලබා ගන්න මේ කෙටි වචන ලියන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දෙවෙනි පාඩමෙන් ඊළඟ දවසේ හමු වෙමු. Good luck all of you.